What's up guys, this is Kawatik and my name is Coach the Fernando. අද මම තවත් ලස්සන වීඩියෝ කරන් ආවා. අද මම වීඩියෝෙන් අරන් ආවේ මේ අපේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ෂෝට්කට් එකක් හරි ෆයිල් එකක් හරි නැත්නම් software එකක් හරි මොකක් හරි සිලෙක්ට් කරගන්නකොට මේ වගේ සවුන්ඩ් එකක් ඇප්ලයි කරගන්න විදිහ. ඉතින් මේකට කිසිම software එකක්වත් application එකක්වත් download කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක අපේ control panel එකෙන් ගිහලා apply කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් අපි තව වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට යමු. මුලින්ම ඔයගොල්ලෝගේ search bar එකේ search එකක් දාගන්න control panel කියලා. ඉතින් control panel open කරගත්තෙන් පස්සේ මේ වගේ options ගොඩාක් තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ option වලින් ඒ sound කියන option එක click කරෙන් පස්සේ මේ වගේ tab එකක් open වෙනවා. මේ tab එකේ options හතරක් තියෙනවා playback, recording, sounds and communications කියලා. ඉතින් මේ options හතරෙන් මේ sounds කියන option එකට ගියෙන් පස්සේ මෙතන ඔයගොල්ලෝ scroll down කරන්න select වලට යනවා. ඉතින් මේ select වලට මම sound එක දැන් දාන්න තියෙන්නේ. ඉතින් මේ select කරලා මෙතන ඔයගොල්ලෝගේ තියෙන කැමති sound එකක් දාන්න. මෙතන ඔයගොල්ලෝ යටට scroll down කරනකොට පේනවා ඉතින් ඔයගොල්ලන්ට Windows navigation start කියලා sound එකක් තියෙනවා. ඉතින් ඒක click කරලා මෙතන apply කරලා okay දුන්නම ඔයගොල්ලන්ගේ sound effect එක add වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති දැන් මම කලින් set කරගෙන හිටියේ. ඉතින් ඔයගොල්ලන්ට ඒ විදිහට ක්‍රමයට ලේසියෙන්ම add කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට වෙන sound එකක් දාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි අදට වීඩියෝ එක අවසානයේ. ඔයගොල්ලෝ අපේ content වලට කැමති නම් අපිව like කරන්න, subscribe කරන්න, share කරන්න. එහෙනම් පරිස්සමෙන් ගෙදරට වෙලා ඉන්න. Peace out.